SriLanka Insurance සුබපැතුම් ශිෂ්‍යත්ව සඳහා නොවැම්බර් 30ට පෙර ඇතුම් කළ හැකි. රනිල් වික්‍රම ජනාධිපතිතුමා මුදල් අමාත්‍යවර හැටියට ඉදිරිපත් කරන ලද අයවැය ලේඛනයේ විවාදයේදී පාර්ලිමේන්තුවේ සාකච්ඡා වෙන අවස්ථාවට එකතු වන්නට පුළුවන් වෙන්නේ ඊටම බරපතල අර්බුදයක් අපි පසු කරමින් සිටින අවදී. ජනාධිපතිතුමා මුදල් අමාත්‍යවර හැටියට මෙම අවස්ථාවට අපි එළඹෙනකොට අපි අමතක නොකළ යුතුයි අපි ලොකම අර්බුදයක් ගත කරමින් සිටින බව. ඒ වගේම එහි බරපතලකම පාර්ලිමේන්තුවේ සියලුම මන්ත්‍රීවරු ගැඹුරෙන් අවබෝධ කරගෙන ඇති කියන ටිකත් සිහිපත් කරන්න කැමැතියි. එවැනි කාරණාවල් සිද්ධාන්තයන් පිළිගනිමින් ඒ වෙනුවෙන් අපේ තියෙන එකඟතාවය මුහුණ දෙන ක්‍රියාමාර්ග ගැන ඇති කර ගැනීමට විශාල අර්බුදයකට පත්විය යුතු නැහැ කියලා මම විශ්වාස කරනවා මුලින්ම. මෙම අයවැය ලේඛනය ගරු කතානායකතුමනි ජනාධිපතිතුමා ඉදිරිපත් කරන ශේස්ත්‍ර ගණනාවක් ආවරණය කරමින් සමාජ ආර්ථික දේශපාලන ශේස්ත්‍රයන් ඒකාබද්ධ කර ගනිමින් ඉතාම ඉතිහාසයේ වැදගත්ම අයවැය ලේඛනයක් බවට පරිවර්තනය කර ගැනීමේ අලුත් මාවතක් ඉදිරිපත් කර තිබෙනවා. එහි විශේෂ වන්නේ අපි ඒකාබද්ධ සැලසුම් හා කළමනාකරීත්වයට මුල් තැන දෙන ගමන් මාර්ගයක අවශ්‍යතාවය පිළිගැනීමයි. මේට දේශපාලනයක් තිබෙන්න බෑ. ඒකාබද්ධ වූත් සැලසුම් ගත වූත් කළමනාකරණයක් හා එම ක්‍රියාමාර්ගයේ වැදගත්ම අවස්ථාවේ අපි ඉන්නේ. ඔබතුමා කරු කතානායකතුමා මගෙත් එක්ක පිළිගනී මේ පාර්ලිමේන්තුවට මේ වෙනකොටත් අපේ රාජ්‍ය සංස්ථාවල් 150ක් විතර තමන්ගේ වාර්තාවල් එවලා නැහැ. ඉතින් මම යලිත් සිහිපත් කරන්නේ මේ ඒකාබද්ධ සැලසුම් සහගත කළමනාකරණ ක්‍රියාමාර්ගය ඉදිරියට ගෙන යාමට ජනාධිපතිතුමාට අපි සහයෝගය ලබා දිය යුතු බව මේ අයවැය ලේඛනයේ. එහි ප්‍රධාන වශයෙන් the policy measures proposed in the budget 2023 includes key reforms in the spheres of enhancing external trade and investment, addressing issues in the land and labour sectors, as well as revenue expenditure and management, state-owned enterprise reforms, public sector reforms, debt management, financial sector and social welfare. We are discussing this budget at a time when many things of significant importance are in the final stages, Honourable Speaker. The IMF assistance and the response of the multilateral bilateral agencies involved in the debt restructuring process, including the support of our friendly countries USA, India, China, Japan and the European Community, who are clear on their assistance. We are also witnessing most welcome gradual changes that are taking place, bringing a consolatory atmosphere to the extreme hardships the people of this country were exposed to. අපිට අමතක කර හැකි නැහැ. අපි අමතක නොකළ යුතුයි මාස 3කට කලින් රටේ තිබුණු බරපතල තත්ත්වය. ඉන්ධන අර්බුදය, ඒ වගේම ගෑස් අර්බුදය, ඒ නිසා ඇති වුණු ප්‍රවාහන අර්බුදය, කෙවල් දොරවල් වල අර්බුදයන්, මේවා හැමුවේ මේ කාල පරිච්ඡේදය කළමනාකරණය කරගනිමින් අපිට ඉදිරියට ගමන් කරන්න පුළුවන්කම ඇති කරගෙන තියෙනවා. මේ වෙන විටත් අපේ
අපනයන ශ්‍රේෂ්ත්‍රයන්ගේ හිසසවීමේ යම් යම් ශේෂ්ත්‍රවලට ඉඩකඩ ලැබිලා තියෙනවා. Therefore, we should consider it as a positive sign of direction we are moving towards. කිසිවෙකුට එහෙම නෑ කියලා කියන්න පුළුවන් නම් අපි ඊයේ අමතක කොට අද ජීවත් වෙන්න හදන පිරිසක් බවට පත් වෙනවා. I'm more concerned and would like to bring the attention with the approach in this budget, as I spelled out earlier. HE, the President and the Finance Minister call for the need to start a new journey. We all should support to start a new journey. That is the most important. He emphasized very clearly that 77 open economy is not a success today. He emphasized the monopolized state sector is not the success story. Therefore, we needed restructure, reforms in order to move forward. In the present circumstances, as well as across the world, what is happening, Sri Lanka has to give its attention to. During his speech, referred to in the principal sources for income, mentioned the plantation sector, free trade zones, garment industry, tourism and foreign employment. He also drew attention to our failure to secure new large-scale foreign income generating opportunities. මේ නිසා විශේෂයෙන් අපි මූණ දෙන පළල් කිරීම හා අලුත් ආයෝජනයන් ගෙන්වා ගැනීමට තුඩු දීමේ කාරණාවට පසුගිය කාලේ කොවිඩ් වසංගතය බලපෑවා. කොවිඩ් වසංගතය නිසා ලෝක ආර්ථික අර්බුදයක් පැවතියා. ඒ අර්බුදය හමාර නෑ. ලෝක ආර්ථිකය අද පසුබැහැමකට පත්වී බොහොම මන්දශීලී හිමින් යන ගමනකට පරිවර්තනය වී තිබෙන බවත් 2023ත් එසේ සිදුවෙන බවත් ප්‍රකාශයට පත්වී පිළිගෙන හමාරයි. ඒ වගේම වෙනත් ජාත්‍යන්තර ගැටුම් ඒ වගේම කලින් සඳහන් කර පරිදි අපේ ඉන්ධන අර්බුදය මේ ඉන්ධන අර්බුදය ඉවර වෙන්නේ නැහැ. මේ ඉන්ධන අර්බුදය අපේ එදිනෙදා ජන ජීවිතයට ආර්ථිකයට සංවර්ධනයට අපේ ඉදිරි ක්‍රියාමාර්ගවලට බලපානවා. ඒ වගේම අනිත් රටවල් වලටත් බලපානවා. බලන්න ගරු කතානායකතුමනි, මම සීපත් කරන්න කැමතියි අද එංගලන්තයේ මහා බ්‍රිතාන්‍යයේ ඇතිවිච්ච ආර්ථික අර්බුදයන් ජීවන අර්බුදයන් හැමුවේ ඇතිවුණු පෙරලි ගණනාවක් මේ අවුරුද්ද තුල. ඒ නිසා මේ පොදු ලක්ෂණයක් ලෝක ආර්ථිකයේ අපි අවබෝධ කරගමු. අපි ලෝක ආර්ථිකයේ සමග මේ ඇති වී තිබෙන තත්ත්වයන්ට මුහුණ දීමට හැකි ක්‍රියාමාර්ගයකටත් අපි එකගතාවෙන් ගමන් කරන්නට ඕනේ. We also have to admit that we have failed to optimize the productivity of most of these areas, as I mentioned before. As a result, the current pressure on our economy due to the several hard-hitting factors like unbearable debt burden, resulting difficulty of mobilizing external assistance as desired, we are compelled to look inward and develop the existing poorly serving income sources in a priority. There is no doubt that if we could venture into new areas in keeping with the global trend smoothly, that is the most desirable things to do. But the obstacles we are facing to step into new areas due to our present economic conditions have to be borne in our minds. Honorable Speaker, turning inwards to give the required impetus to our existing production lines should take priority. More funds should flow into these areas. Agriculture, non-productive land resources, defunct and declining essential industries have to be provided with capital. Entrepreneurship, introducing better administrative strategies and relaxation of outdated laws as proposed by the
precedent that stand as an impediment for the revival will receive priority under this budget. ගරු කතානායකතුමනි, the focus on promoting the productivity of unutilized state lands held by the LRC, the SPC and other state institutions and the divisional secretaries is a welcome move to expand national land reform policy and food security. මේ අත්‍යවශ්‍ය දෙයක්. අපේ රටේ ඉඩම් ඉල්ලන ජනතාවට ඒ සඳහා ඉඩම් නිදහස් කිරීමට හෝ දැනට හරියාකාර භාවිතයට හෝ ප්‍රයෝජනයට නොගන්නා ඵලදායී ලෙස ප්‍රයෝජනයට නොගෙන අතහැර දමා ඇති ලක්ෂ ගණන් ඉඩම් යලි ආර්ථික ක්‍රියාමාර්ගයකට ගැනීමට මේ අයවැය ලේඛනය යෝජනා කරනවා. ඒ නිසායි මම සඳහන් කරේ release of land for productivity will drive new labor, especially the youth entrepreneurship in farming. In this will attract new capital. ඉතින් මේක තමයි ආර්ථික ක්‍රියාදාමයේ එක පැත්තක් අපේ අභ්‍යන්තරව අපේ රටට කළ හැක්කේ. ඒ සඳහා මේ අයවැය ලේඛනය විවෘත කර තිබෙනවා. තරුණයන් හා කාන්තාවන්ට ඒ ගමින් ගමට ඒ ක්‍රියාමාර්ගයට එක්විය හැකි ලෙස අලුත් වැඩපිළිවෙලකට අවතීර්ණ වෙන්න අපි අවුරුදු දශක ගණනාවකට පස්සේ ඉඩම් ප්‍රතිසංස්කරණ කොමිසම රාජවැවිලි සංස්ථා හා රජයට අයත් ප්‍රධාන අයිතිවාසිකම් තිබෙන භූමි භාගයන් ගැන යලි සලකා බලන්නට එඩිතර තීරණයක් ගන්න පුළුවන් වීම මං හිතන්නේ රටේ අනාගතයේ දිස බැලීම සඳහා වූ කළ ආයාචනයේ වැදගත්ම පියවරක්. තරුණයන් හා කාන්තාවන්ට තමයි අපි අනාගතයේ මේ වගකීම බාර දෙන්න තියෙන්නේ. ඒ සඳහා වූ නිෂ්පාදන ශේෂ්ත්‍රවලට අලුතෙන් පිවිසෙන්න පුළුවන්කම යෝජනා කිරීම ගැන මම ස්තුතිවන්ත වෙනවා. මම ස්තුතිවන්ත වෙනවා ඩිව්ගුණසේකර මැතිතුමාගේ වාර්තාව. මගේ මිත්‍ර ජෝන් සෙනවිරත්න මැතිතුමාට මතක ඇති. පාර්ලිමේන්තුවේ ඩිව්ගුණසේකර වාර්තාවක් සකස් කරා සම්පූර්ණ වැවිලි ශේෂ්ත්‍රයේ අපතේ හෝ ප්‍රයෝජන නොගන්නා ඉඩම් පිළිබඳ අද දක්වා එක භාණ්ඩාගාරයේ තියෙනවා කිසිම වැඩපිළිවෙලකට පාත්‍ර කරේ නැහැ. ජනාධිපතිතුමා මේවා ගැන අවධානය යොමුකොට මේ ඉලක්කය ජාතික ඉලක්කයක් බවට පරිවර්තනය කරන්න පාර්ලිමේන්තුවේ සහයෝගය ඉල්ලන අවස්ථාවේ හැම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක්ම තමන්ගේ ජනතාව නියෝජනය කරන කොට්ටාසවල ඒ තරුණයන්ට කාන්තාවන්ට මේ අවස්ථාව දීම සඳහා අත්වැල් බැඳගන්න කියලා අපි ඉල්ලා සිටිනවා. Collectively they will push into new economic frontier mainly based on food production and export oriented farming and fisheries. The new institution proposed by the amalgamation of the BOI and the EDB and investment promotion could implement this at the national level. මේ ආයතන වැඩියෙන් තිබීමට වෙනුවට එක ක්‍රියාකාරී ආයතනයක් බවට පරිවර්තනය කිරීම සඳහා මම පසුගියදා ප්‍රසන්න රණතුංග අමාත්‍යතුමාගේ වැඩපිළිවෙලට සහභාගී වුණා නාගරික සංවර්ධන අධිකාරිය the one stop clearing center මේවා අවශ්‍යයි. අද BOI and the EDB both have failed to expedite the process. It's delaying and dragging. We need investors to come in, start and move on. දැන් මේක හැමද දෙපැත්තම අපි පිළිගන්න දෙයක්. ඒකට අලුත් ක්‍රියාවලියකට අවතීර්ණ වීමට යෝජනා කර තිබෙනවා. ඒ අපි එක්ව ක්‍රියාත්මක කරගමු. Even with regard to the proposal to develop our mineral resources based to more income generation, we have to pay attention to the possibilities of addressing the highly potential areas with more appealing and quick income generation chances. Our gemstones and jewelry industry is a good target for this. We have to open the gates for the free inward flow of precious and semi-precious stones. In here we can use the hands of our highly skilled youth and human resource for processing the produce and value addition and bring foreign exchange.
මේ අලුත් දොරටුවක් හැටියට විවෘත වෙන්නට ඕනේ. අපේ ආර්ථිකයේ සම්ප්‍රදායික දොරටු ගැන අපි කතා කරනවා. නමුත් අලුත් දොරටුවක් හැටියට මේ ශේස්ත්‍රය විශාල විදේශ විනිමය ප්‍රමාණයක් ආකර්ෂණය කළ හැකි බව අපි කවුරුත් පිළිගන්නවා. ඒ සඳහා මේ යෝජනාව ක්‍රියාත්මක කරන්න ශක්තිමත් වෙමු. We can make Sri Lanka a center hub for these products without any investment because our gem merchants, Honorable Speaker, are already engaged in the entrepreneurial activities outside the country. මේ අයටත් කේන්ද්‍ර ක්‍රියාවලියක අපේ මැණික් කර්මාන්තය පරිවර්තනය කර ගැනීමට පුළුවන් ක්‍රියා මාර්ගයේ පෙරළිය මේ අය ලේඛනයේ අලුත් දොරටුව විවෘත කර තිබෙනවා. While we have been talking about digitalization, have committed large sums of directly as well as indirectly through our state-owned enterprises, there are several examples we can emulate from our neighbors itself. They have moved forward in fast strides before us. ගරු කතානායකතුමනි, මම වැදගත් කාරණාවක් මතු කරන්න කැමතියි. ඉතා සරලව ඉන්දියාවේ කර තිබෙන දෙයක්. Just to quote one example to elaborate this trend. On one day of the year in India, the cow treated by them as a sacred animal is washed across, decorated, garlanded and sent around the neighborhood with a tin hanging from its neck for the household to make contributory donation for a good cause. These days are gone. Now, the cow now so decorated is going around with a tag affixed to one of its ears, and the households swipe their digital cards on that tag, donating the amounts of their wish. This explains where we are and what we could reach. Nothing is impossible. මේ තමයි ඉන්දියාව පෙන්නුම් කරන යෝධ පෙරළිය. අපි තවමත් ඒ සඳහා සූදානම් වීම ප්‍රමාද කර ඇති නිසා මේ ශේස්ත්‍රය ගැන ඉදිරිපත් කරන යෝජනාව අලුත් පෙරළියකට කටයුතු කරමු. Billions of people in India. ගරු කතානායකතුමනි, දැන් මාස ගණනාවකට ඉස්සෙල්ලා digital facilities were used by Prime Minister Modi to transfer the allowances to farmers in their own homes. In their own homes, billions were transferred across the country. අපට තවමත් එය කර ගැනීමට ප්‍රමාද බාධා ඇති වී තිබෙනවා. I wish to add a rider to the comments about the attribution of usurping into the entrepreneurship by the state in establishing some other SOEs. None of them were set up to kill competitors or the markets, but essentially to provide the service to the society at large. But unfortunately, this credible motive, apart bad management, undue political interference, and poor monitoring, led those to become a failure. When we compare their performance during their early stage, we see a different picture. They were serving the people and were running profitably. The position they have fallen into today is not due to lack of business or any other external factors, but mismanagement and failure in professional management of these institutions. The need for restructuring those are arisen in such a background. Although it is not yet very late to address the realities of the cause of this debacle, the prevailing economic conditions force us to take immediate steps. There is no time to waste, but we are committed as a government to safeguard public interests associated with the SOEs. Therefore, it is necessary to exercise a degree of restraint and caution in subjecting the process to criticism based on only political convictions or any other vicious motives trying to attribute uncredible motives. If we are desirous of moving forward to overcome the current difficulties, we have to agree to accept the best possible options available. Further strengthen what achieved the President as Minister of Finance proposed in the budget
all the revenue earned will be deposited as the untouchable resource for the nation in reserves of our country. ඒ නිසා අපිට මේ වෙනස්කම් කරන්නට සිදු වී තිබෙනවා. මේවා අතරට එයා ලංකා UL එක ඒ වගේම හෝටල් ක්ෂේත්‍රයේ කර ප්‍රධාන ආයතන කීපයක් ටෙලිකොම් රක්ෂණය ප්‍රධාන වශයෙන් ආරම්භයට නම් කළා තියෙනවා. මගෙත් එක්ක විරුද්ධ පක්ෂෙත් එකඟ වෙයි. I being in the opposition never opposed the restructuring of the UL because it was the biggest burden the country was carrying. We have to have free airlines. We had to open and have a open sky policy which I stated from the opposition. So මේ තීරණය අමාරු තීරණයක් වුණත් ගත යුතුයි. නැත්නම් we'll be bleeding of foreign exchange at this rate ගරු කතානායකතුමනි. මෙය වසා දැමීම ලෙස සලකන්නේ නැති බව මගේ මිත්‍ර විශේෂ ඇමතුමා මෙතන ඉන්නවා. අපි මේ අරමුදෙන් මේ ශේස්ත්‍රයේ ගොඩ ගැනීමේ ක්‍රියා මාර්ගයට මේ වෙන විට පසුගිය කාලේ ශ්‍රී ලංකාවට ගමන් නොකළ ගුවන් යානා දැන් පැමිණෙන්නට පටන් ගන්න තියෙනවා. අපේ ගුවන් තොටුපළවල් ඒ සඳහා ප්‍රයෝජනයට ගැනීම සංචාරකයන් ගෙනීම සංචාරක කර්මාන්තයේ යලි පණ ගැන්වීම සිදු වෙමින් ඉන්නවා. ඒ නිසා ගරු කතානායකතුමනි මේ ශේස්ත්‍රයේ අවශ්‍ය වූ වෙනස්කම් කිරීමට පියවර ගැනීමට අයවැය ලේඛනය යෝජනා කරනවා. ඒ වගේම මේ ශේස්ත්‍රය මමයි අපේ නිමල් සිරිපාල ඇමතුමායි අපි දෙන්නම දන්නවා ත්‍රිපාක්ෂික එකඟතාවයෙන් මේවා ක්‍රියාත්මක කිරීමට ජනාධිපතිතුමා එකඟ වෙලා තියෙනවා. ඒ නිසා නමුත් මේ වැඩපිළිවෙල ක්‍රියාත්මක වෙන්නට ඕනි. මේ වැඩපිළිවෙල ක්‍රියාත්මක වීමෙන් විශාල විදේශ විනිමය ධනස්කන්ධයක් අපිට ඉදිරි කර ගන්නට පුළුවන් වෙනවා. ඒ වගේම අපේ රටේ ඇති වී තිබෙන ඇති හා නැති පරතරය අපි ආණ්ඩුවක් හැටියට එසේ නැහැ කියලා කියන්නේ නැහැ. ඇති නැති පරතරය අඩු කර ගැනීමට අවශ්‍ය සමාජ ආරක්ෂාවන් ඇති කිරීමට අවශ්‍ය කටයුතු වෙන් කළා තිබෙනවා. Government proposes 43,000 million expenditure for social safety net program. In addition, 250 million allocated to strengthening of the elders, disabled, low-income workers as household entrepreneurs. Sri Lanka has been facing this crisis during the past 3 years. ඒ නිසා මේ අයවැය ලේඛනයේ කිසිවක් නැහැ කියලා ඔබ කිසිවෙකුට කියන්න බෑ. ඒ ආරක්ෂාව වැඩි කරලා තියෙනවා. අයවැය ලේඛනයේ ජනාධිපතිතුමා මෙතෙක් තිබුණු ඒ දීමනාවල් වැන්දම දීමනාවල් දරුවන් සඳහා ආරක්ෂාව සඳහා සමුද්‍රය සඳහා වූ දීමනාවල් වැඩි කරලා තිබෙනවා. ඒ නිසා මම දන්නේ නැහැ මොනවද තියනවද කියලා. නමුත් මම කියන්නේ යථාර්ථවාදීව ඇති නැති පරතරය වැඩිවීමේදී ධනවාදී හැම රටකම වෙළඳපොළ ආර්ථිකවලත් මේ සමාජ සුරක්ෂිත භාවය කෙරෙහි අවධානය යොමු කිරීම අවශ්‍යයි. ඒ අපි පිළිගන්නවා. ඒ සඳහා අවශ්‍ය මේ අර්බුදය හරහාත් අපේ වැඩපිළිවෙල ඉදිරිපත් කරලා තියෙන වැඩපිළිවෙලේ ඒ අන්තර්ගත කර තිබෙනවා. අමාරුකම් තිබෙනවා. මා අග්‍රාමාත්‍යතුමා හැටියට ජනාධිපතිතුමා හැටියට මොහොතකට කියන්නේ මහජනයාට අමාරුකම් නැහැ කියලා. මහජනයාට අමාරුයි අපේ රටේ මුණ දෙන්නේ කවදාවත් මුණ නොදුන්නු තත්ත්වයක්. මේන් අපි ගොඩා යුතුයි. ඒ ගොඩේමේදී අපේ අඩු ආදායම් ලබන ජනතාවගේ ආරක්ෂාව සඳහා අවශ්‍ය පියවරවල්ද ආරක්ෂණ දැල තුලින් ක්‍රියාත්මක කිරීම වැඩපිළිවෙල අන්තර්ගත කරති. මම මෙහිදී සඳහන් කරන්න කැමතියි මම ඒ යෝජනාවල අංකයන් පසුව සභාගත කරන්නම් ගරු කතානායකතුමනි. අද අග්‍රාරක්ෂක ක්‍රමය රජයේ විශ්‍රාමයේ ඉතුරු කොටසට දීමට අපි පියවර අරන් ගන්න පටන් ගන්න තියෙනවා. දෙවැන්න එම සමාජ රක්ෂණය ලබා දීම සඳහා ETF එකේ සමාජිකව සියලු දෙනා ඇතුළත් කළ යුතුය කියලා අලුත් යෝජනාවක් ජනාධිපතිතුමා ඉදිරිපත් කළා තියෙනවා. මෙය කාගේ ආරක්ෂාවටද? ETF එකේ වැඩි දෙනා වැඩ කරන ජනතාව
අඩු දෙනා හාම්පුත්තු. නමුත් වැඩ කරන ජනතාවට මේ සමාජ ආරක්ෂාව ඇති කර ගැනීමට පුළුවන්කම මේ තුලින් ලබා දීම සඳහා කටයුතු කර තිබෙනවා. මම වැඩි වේලාවක් ගන්නෙ නැහැ කරු කතානායකතුමනි. ඒ වගේම අපේ බදු ප්‍රතිපත්තියේ යම් යම් ගැටලු ප්‍රකාශයට පත් කරනවා. නමුත් මේ බදු ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කිරීම තුළින් වැඩි ආදායමක් උපයා ගැනීමේ අවශ්‍යතාවය අපි දෙපාර්ශවයෙන් පිළිගන්නවා. අපේ අය හා අපේ වැය අතර පමණක් නොව මා නියෝජනය මට බාර දී තිබෙන රාජ්‍ය පරිපාලන පළාත් පාලන හා පළාත් සභා අමාත්‍යංශය තමයි වැඩිම වියදම මේ අයවැය අත්තමේන්තුවල 24% වෙන් කරලා තිබෙන්නේ. I would like this to be included. මේ 24% තියෙන ලොකුම වියදම හැටියට අමාත්‍යංශයකට මේන් විශාල කොටසක් තිබෙන්නේ විශ්‍රාමිකයන් සඳහා. තවත් විශාල කොටසක් තිබෙන්නේ රාජ්‍ය සේවකයන්ගේ වැටුප් සඳහා. ඒ නිසා අය නැතිව වැයක් ගෙනියන්නට පුළුවන් කමක නොමැති බවත් ඒ සඳහා බොහොම සියුම් එකඟ විය හැකි වැඩපිළිවෙළවල් ක්‍රියාත්මක කිරීම සඳහා මේ බදු නියෝජනා කර තිබෙනවා. ඒ නිසා බදු කිසිවකු කැමති වෙන්නේ නැහැ බදු වලට. මොන බද්දටවත් කිසිවෙකු කැමති වෙන්නේ නැහැ. නමුත් බදු අවශ්‍ය වෙනවා රාජ්‍යයේ මූල්‍ය කේන්ද්‍රස්ථානයේ හරහා රාජ්‍යයේ ඉදිරි සංවර්ධනය සඳහා ඒ වගේම එදිනෙදා සේවාවල් පවත්වාගෙන යාමට. Our tax policies have been molded to address this. It is inevitable that in this process, number of persons who are not within the tax net and some others enjoying the benefits of a lower tax bracket in the progressive tax system that is in operation will have to adjust to this crisis. With a little more sacrifice the society is demanding, where we seek the cooperation and contribution of all. I also thank the President and Finance Minister for accommodating matters resolved during my tenure as a Minister of Education in a short time. I remember myself and the Honourable Minister of Aviation, Ports and Aviation, Honourable Himalda Silva, when we made a pledge in the Uva University that a medical faculty will come in the coming year. This has been accommodated. The long debated Quality Assurance Accreditation Board for the standardization of higher education institutions and the universities has been also accepted. And also we have accommodated without any pruning or reduction the salary anomalies of 250,000 teachers that was granted few months ago. මේ බර කිසිවක් අහෝසි නොකර මේ ගමන ඉස්සරහට ගෙන යන අතර අපි මූල්‍ය හා රාජ්‍ය ආයතනවල මේ තත්ත්වයන් පිළිබඳ මීට වඩා මේ අයවැය ලේඛන නිස්දිහා බලන්නට කියලා මම ඉල්ලා සිටිනවා. විශේෂයෙන් බජට් අයවැය ලේඛනයේ we have President has introduced the credit management monitoring unit for the banks. The two major banks, especially the state banks, will transfer the asset management of the overdue billions of rupees through loans to this management. Thereby the state banks will be able to raise its head in order to operate on its own for other development programs with the society, the entrepreneur class, the industry, and those who are involved in the new production areas that have been proposed, the new economic zones, west, northwest, Hambantara, Trincomalee, and in other foreign investment areas that are expected. මම ආහාර අතින්
ස්වයංපෝෂිත වීම අපිට ඉලක්කයට ගමන් කරන්න ඕනෑකම සඳහාද අපි වැඩ කරමින් තිබෙනවා. ගරු කතානායකතුමනි, ග්‍රාම සේවක කොට්ටාස 14000ක් විශේෂ පුනර්ජීවනයක් ලෙස ආහාර අතින් ස්වයංපෝෂිත වීමේ ඉලක්කයට ගමන් කරවීමට අපේ අතිගරු ජනාධිපතිතුමාගේ යෝජනාව මේ අන්තර්ගත කොට ක්‍රියාත්මක වීම ආරම්භ වෙනවා. ඒ සඳහා අවශ්‍ය පොහොර, බීජ, ඒ වාගේම ඒ සඳහා වූ අවශ්‍ය වාතාවරණය, අයිතියක් නැත්නම් ඒ වගේම වගා කරන අයිතිය ඉදිරි කන්න දෙකට ලබා දීම වැනි අලුත් වැඩපිළිවෙළවල වලට ලක්ෂ ගණනාවකට අවතීර්ණ වෙන්න අලුතෙනුත් අවස්ථාවක් ආවැලේඛන යෝජනාවක්. අපි ගමන් කරන්නේ මහා අස්වැන්නට, මහා කන්නට. අමාරුකම් මැදේ අපේ රටේ ගොවි ජනතාව ආහාර නිෂ්පාදනය කරන ගෞරවය අපේ රටට ගෙනලා තියෙනවා. අපිට සහලින් ස්වයංපෝෂිත විය හැකි, අපට අනිත් බොහෝ වගාවන්හි ස්වයංපෝෂිත විය හැකි බව ඔප්පු කරමින් ඒ ක්‍රියාබලියට අපි රටක් හැටියට හිස සදීම සඳහා සහයෝගය දෙමු. This is why we have embarked on a national food security drive in 14,000 GN divisions in all 330 DS divisions in all 25 districts. මේ උතුරේ සිට දකුණ දක්වා, බටහිර සිට නැගෙනහිර දක්වා ක්‍රියාත්මක කරවා ගැනීමෙන් අපේ අභ්‍යන්තරයෙන් අප විදේශ කරා ගමන් කරවන ධනය ඉතුරු කරගෙන අපිට මේ ස්වයංපෝෂිත භාව ආහාරින් පරිවර්තනය කර ගැනීමට දීවරය ශේෂ්ත්‍රයට අවතීර්ණ වීමට පුළුවන් යෝජනාවල් ඉදිරිපත් කර තිබෙනවා. ඒ මගින් අපි ආහාර සුරක්ෂිත භාවයට පිවිසෙමු. ගරු කතානායකතුමනි, ඒ නිසා මම විශේෂයෙන් සඳහන් කරන්න කැමති මගේ මිත්‍ර හර්ෂශීල මැතිතුමා ඊයේ කතා කරනකොට එතුමා යෝජනා කරා අවසාන වශයෙන් එතුමා යෝජනා කරා බොහොම හඬ නගලා ශබ්ද නගලා පාර්ලිමේන්තු විසිරවන්න කියලා. පාර්ලිමේන්තු විසිරවන්න එක්සත් ජනපද ඇමරිකාව වගේ ඡන්දේ තියන්නේ කියලා මේ ගිය සති කීපය තුළ හර්ෂශීල මහත්තයාට වැරදිලා. There is no constitutional provision in our constitution to have a midterm election. In the US Constitution and the US Congress as well as the Senate, my good friend Aran Vikramaratne will agree with me. It is a practice that 1/3 of the Senate has a by-election midterm, and the House of Representatives have their election. So there is no provision as mentioned by Dr. Harsha Silva in our constitution to have a midterm election. මේ මොකද්ද මේ කතන්දරෙන් රටක් නොමග යවනෝ කනගාටුයි. ව්‍යවස්ථාවේ නැති දෙකක් කතා කරමින් රටක් නොමග යනවා. ඇමරිකන් ව්‍යවස්ථාව කියන එකවත් කියවලා නැහැ. කියවලා බලන්න. මම කනගාටුවෙන් කියන්නේ මේවා. මොකද වගකීමක් නැති ප්‍රකාශ තරුණයන්ට කියවලා රවට්ටන්න බෑ. ඉගෙනගත් අයගේ යම් යම් කණ්ඩායම් ඉගෙන එකතු වෙලා සමහර විට මේවට රැවටෙන්න පුළුවන්. There are the youth here. They'll read the US Constitution when they get back to school. මෙහෙම තියනවද? නෑ. ඒ නිසා ඔබලා වරද්දගෙන අපි රජයක් හැටියට මේ රජය හැදුනේ අපි ඒකාබද්ධව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ, එක්සත් ජාතික පක්ෂේ නායක, එක්සත් ජාතික පක්ෂ, ඒ වගේම අපි මහජන එක්සත් පෙරමුණ EPDP, මුස්ලිම් කොංග්‍රස් සංවිධානය, TMVP, බහුතර ශ්‍රී ලංකා නිදහස් පක්ෂ කණ්ඩායම, තවත් මන්ත්‍රී රාශියක් එකතු වෙලා මේ සභා ගාණ්ඩුවක් අපි ගොඩනගලා තියෙන රට ගොඩ ගන්න. ඒ ඔබත් කිව්වා. ඔබලා පිළිගන්න බවත් කිව්වා. ඒ නිසා මේ අයවැලේඛනය අලුත් තෙන් ජනිත කරන විශ්වාසයට අවහිර කරන්න එපා. ඔබලා දකින්න දේ නෙවෙයි සිද්ධ වෙන්න යන්නේ. මේ රටේ අවසාන වශයෙන් මම මතක් කරන්න කැමතියි. ගරු කතානායකතුමනි, පසුගිය දශකය තුළ ලෝක ජනගහනය කෙටි කාලයක් තුළ බිලියනකින් වැඩි වී ඇති අතර
ඉතා කෙටි කාලයකින් මෙවැනි විඩවීමක් සිදුවීම හේතුවෙන් මුළු ලෝකයටම විශාල බලපෑමක් ඇති වී ගැටලු රාශියකට මුහුණ දීමට සිදු වී ඇත. එම නිසා මේ පවතින අර්බුදය අප රටට පමණක් බලපාන ගැටලුවක් නොවන ඇත. ඒ වගේම අපි දන්නවා අපේ ඊයේ දින ප්‍රකාශයට පත් වුණු විදිහට today we are 8 billion human beings on earth. It took only 11 years to get to 7 to 8 billion. It will take under 10 years to get to 9 billion. And this naturally speaks of growing human demands, especially of water, food and land. Just as much the world is limited with land, so we are in Sri Lanka. Nevertheless, if we wisely manage the timely rain we are blessed with, together that our fertile land, Sri Lanka should be able to achieve food security for our people. Remember once again, India now is the largest human population in a nation. South Asia is the 2 billion people. 40%, Honorable Speaker, are under 40 years. This demand of food, water and land will grow further. That is why the President proposed that this is the future for the new generation that we are planning. Let us move to the new generation, give them the necessary resources to develop the country with the new challenges. සම්ප්‍රදායික දේවල් කතා කරමින් අපේ කාලේ ගත නොකර වඩාත් උසස් වූ දේ දිනා ගැනීම සඳහා මේ ක්‍රියාවලියට අපි සහයෝගය දෙන්නට කියලා තාම ඕනෑකමින් මේ අවස්ථාවේදී ඉල්ලා සිටිමු. As a nation, surplus of produce is essential in food security, and this is one area that we will have to concentrate as we move up. The second area is in the foreign export of our products. New gates have to be opened for exports. Fisheries is an untouched area which the finance minister mentions. Gem industry, the new industries, the entrepreneur class of the youth who are interested in getting into these areas have to be supported. That is included in the budget. මෙසේ සඳහන් කරමින් මේ අයවැය ලේඛනය ඉදිරිපත් කිරීමට පුළුවන් වුණ අවස්ථාවේ අග්‍රාමාත්‍යවරයා හැටියට ඔබ සියලු දෙනාට මේට අත්වල බැඳ ගන්න ලෙස අපි ඉල්ලනවා. වෙන වෙන විවේචන තියෙන්න පුළුවන්, කෑල්ලෙන් කෑල්ල ගැන විවේචනයකට සමස්තයක් ලෙස මේ අරමුදෙන් ගොඩගෙන රට ඉදිරියට ගමන් කරවීම සඳහා අයවැය ලේඛනයට සහාය දෙන ලෙස මම ඉල්ලා සිටිමින් මගේ කතාව අවසන් කරනවා.